සුබ දවසක්. කුකින් විත් සමුද්‍රා channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔයාලට ලේසියෙන් හදාගන්න පුළුවන් රසවත් කෑමක් ගෙනාවා. බලමු අපි කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම තම්බා ගත්තල ග්‍රෑම් 400 හොඳින් පොඩි කරගන්න. එයට කෝන්ෆ්ලවර් ග්‍රෑම් 50ක් එකතු කරගන්න. එයට අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ගම්මිරිස් එකතු කරගන්න. සිහින්ව කපාගත් කරපිංචා කොළ ටිකක් එකතු කර මිශ්‍ර කරගන්න. එම මිශ්‍රණයට චීස් කෑල්ලක් එක් කරගන්න. සාදාගත් මිශ්‍රණය පයිපින් බෑග් එකකට දමා ගන්න. පයිපින් බෑග් එකට දමාගත් මිශ්‍රණය තීරු ලෙස දමා ගන්න. දමාගත් තීරු කැබලි වලට වෙන් කරගන්න. තෙල් භාජනයක් ලිපේ තබා එම කැබලි මඳ කින්නියේ බැදගන්න. ඔන්න මේක අපි හදලා ඉවරයි. ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න. ගොඩාක් රසවත්. තවත් රසවත් ගුණවත් කෑම වට්ටෝරුවකින් හමුවීමට කුකින් විත් සමුද්‍රා channel එක subscribe කර bell icon එක all දමා තබා ගන්න.